තේ බිව්වද? මේ ඔක්කොම කාරණා වලින් එක දෙයක් මතක් කරන්නේ. ඒ කියන්නේ තමන්ට බාහිරින් පුද්ගලික හෝ දෙයක් හෝ හම්බ වෙද්දී ඇලෙන්නේ ගැටෙන්නේ නැතුව ඉන්නවා කියන ධර්මතාවය විද්‍යමාන නැහැ. ඒ කියන්නේ අද අපේ මට්ටමට ඇලෙන්නේ ගැටෙන්නේ නැතුව ඉන්න පුළුවන්. නමුත් මේට වඩා අද අපිට හම්බ නොවිච්ච මට්ටමේ අරමුණක් හෝ බාහිරින් හම්බ වෙච්ච දවසකට ඒක ඇලෙනවා ගැටෙනවා කියන මට්ටම හෝ නවත්තන්න බෑ. ඉතින් බුදුදහමෙන් පෙන්වන්නේ මේ බම්බයක් පමණ ශරීරයෙන් ලෝකේ දකින්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඉමස්මින්ච සවිඥානකේ ඉමස්මින් ව්‍යාමමත්තේ කලීබරේ සසඤ්ඤම්මේ සමනකේ ලෝකංච පඤ්ඤාපේමි ලෝක සමුදයංච පඤ්ඤාපේමි ලෝක නිරෝධංච පඤ්ඤාපේමි ලෝක නිරෝධගාමී පටිසංච පඤ්ඤාපේමි සංඥා සහිත මානස සහිත බම්බයක් වම ශරීරය තුළින්ම ලෝකයේ ඇතිවීමත් නැතිවීමත් නැති කරන මගක් දකින්න කියලා. එතකොට මේ අපේ ශරීරය තුළින්ම සම්පූර්ණ ලෝකෙ අපිට හම්බ වෙන්න ඕනේ. ඒකෙන් කියන්නේ බාහිර ලෝකයක් හම්බ වෙන තාක් එතන ඇලෙන්නේ හෝ ගැටෙන්නේ නැතුව ඉන්නවා. නැතිනම් ඒක නිමිත්තක් කරගෙන ප්‍රතිසන්දි වශයෙන් විඥානයේ පැමිණෙනවා කියන එක නවත්තන්න බෑ කියන එක. එතකොට අපි විදර්ශනා කියන එක තව පැත්තෙන් ගත්තාම බාහිර අය අනිත් අය බාහිරින් ලෝකේ දකිනකොට බාහිර රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ හරහා ලෝකේ දකිනකොට අපි දක්ෂ වෙන්න ඕනේ තමන්ගේ ආයතන ටිකට උපන්න ලෝකයක් තමන්ට හම්බ වෙනවා මිසක බාහිර තියනවා කියන තැනකින් අහු නොවන විදිහට දක්ෂ වෙන්න ඕනේ. අන්න ඒ වගේ දර්ශනයකට එන්නයි මේ බුදුරජාණන් වහන්සේ හැම පැත්තකම මතක් කරන්නේ. එතකොට එහෙම දර්ශනය එකපාරට දකින්න බෑ. ඉස්සෙල්ලා ඒ පිළිබඳව මෙන්න මේ වගේ තැනක් උපදවා ගන්නයි අපිට තියෙන්නේ කියලා දැනගන්න ඕනේ. ඊට පස්සේ ඒ දැනගත්ත තැන මොකද එතෙන්ට කියනවා සමාධිත්‍ය සම්පූර්ණවම දුක්ඛ නිරෝධය. බාහිර ලෝකයේ දේවල් වලට අඬා වැළපෙනකොට තමන්ගේම මානසික අත්දැකීමට අපි අඬන්නේ නැහැ. එතකොට එතෙන්ට ආවහම දුක් නැති වෙනවා කියලා දැකලා එතෙන්ට ඒ දැකීම සම්පූර්ණ කරගන්න තමයි ඊට පස්සේ සීල සමාධි ප්‍රඥා කියලා ත්‍රි ශික්ෂාවක් තියෙන්නේ. සිල්වත් වෙන්න ඕනේ, සමාධි වඩන්න ඕනේ, විදර්ශනා කරන්න ඕනේ. ඒ තමන් යන්න ඕනේ ඉලක්කය කියලා දැනගෙන ඒ දැනගත් එක දැකගන්න තමයි යන්න ඕනේ. ඉස්සෙල්ලා තමන්ට යන්න ඕනේ තැනක ඉස්සෙල්ලා කලින් තියෙන්න ඕනේ. කරගෙන යනකොට හම්බ වෙයි කියලා එකක් නෙමෙයි. ඉස්සෙල්ලාම අහවල් තැනට යන්න ඕනේ කියන දැක්ම තියෙන්න ඕනේ. ඒ තිබිලා පටන් ගන්න ඕනේ. එතකොට ඒකෙන් තමයි මුලින්ම අර මිත්‍යා දෘෂ්ටි අතහැරලා දර්ශනයකින් යුක්ත වෙන්න ඕනේ සිල්වත් වෙන කෙනා කියලා බුදුරජාණන් වහන්සේ හැමෙලෙම මතක් කරන දර්ශනය කියන එකක් තියෙන්න ඕනේ. දර්ශනය කියනකොට සාමාන්‍ය ලෝකයා දකින මට්ටමේ හෝ දැකීමක් හෝ හිතින් කීමක් නෙමෙයි. හැම වෙලාවෙම බාහිර කුමන විදිහකට අරමුණක අපි හැදරුණා විඥානේ පිහිටනවාමයි. ඒ කියන්නේ තමන්ට බාහිර කියලා අල්ලගන්න බැරි වෙන්න ඕන. තමන් අපි ජීවත් වෙන්නේ අපේ අත්දැකීමක් එක්කමයි කියන දැනකට එන්න ඕනේ. ඔකට මම තව සාමාන්‍ය ලෝකෙ මට්ටම සහ අපේ දැකීමට මම තව පොඩි උපමාවක් කියන්නම්. දැන් අමු මැටි ගුලියක් අපි අරගත්තොත් හුඹහක් වගේ දෙයක් අරගන්න ඒක කොටලා පස් පිටල්ලක් අපි ගන්නෙ පස් පිටල්ලක් ඒ මැටි ටික අරගෙන හොඳට ඕනනම් අඹරනවා සිවුම් වෙන්න ගත්ත මැටි ටික දැස වතුර ටිකක් දාලා අනනවා දැන් මැටි ගුලියනේ මැටි ටිකනේ කපලා ගත්ත මොකුත් නැහැ ඒකේ ඊට පස්සේ අවකාශ ධාතුවේ එක හැඩයක් අපි හදනවා ඔන්න අපි කියමු කලය කියලා නේද ඊට පස්සේ ඔන්න දැන් කලයක් හම්බ වෙනවා අපිට ඊට පස්සේ
ඒක ආපහු කුඩු කළා ආපහු අපි හදන ඇතිලිය. ඒ දැන් අමු ඇටි ගුලියනේ. ඒ හැඩේ ආපහු ගුලි කරලා තව හැඩයකට හදනවා. එතකොට අපිට හම් වෙනවා මොකද්ද? ඇතිලිය. ඉස්සෙල්ලා මුට්ටිය. ඊට පස්සේ හම් වෙනවා කොරහ. දැන් අවකාශ ධාතුවේ එක එක විදිහට මැටි ටික රාශි වෙන්න එක එක හැඩතල අපිට හම්බ වෙනවා. දැන් අපිට හිතෙන්නේ ලෝකේ ඇතිවීම නැතිවීම මෙහෙමයි. බලන්න. ඔන්න දැන් ඇතිලියක් හැදුනා. ඔන්න දැන් ඇතිලිය නැති වුණා. ඔන්න දැන් ඊට පස්සේ ඒ කියන්නේ ආයෙත් මැටි ගුලිය කියන්නේ ඇතිලිය නැති වුණා. ආයෙත් ඒක වෙන හැඩයකට හදන ඔන්න දැන් මුට්ටියක් හැදුනා. ඔන්න මුට්ටිය නැති වුණා. ඔන්න ආපහු හම්බුණා කොරහ. ඔන්න මැටි ගුලි කරනකොට කොරහ නැති වුණා. දැන් ඇතිලියක් ඇති වෙලා නැති වෙනවා, මුට්ටියක් ඇති වෙලා ඒක නැති වෙනවා, කොරහක් ඇති වෙලා නැති වෙනවා කියලා තමයි අපි බලන්නේ. දැන් මේ පැත්ත ගැන මුකුත් අපිට අවබෝධයක් දැනුමක් කිසිම දෙයක් නැහැ. දැන් මේ අර පිචර් එකක් බලනවා වගේ ලෝකේ ඇති වෙච්ච නැති වෙච්ච දෙයක් බැලුවට චිත්තජෛතික ගැන එහෙම කිසිම අවබෝධයක් අපිට ආවද? නැහැ. රූපේ ඇති වෙන හා නැති වෙන හැටි බලන පුද්ගලයා හොඳට විද්‍යමානයි මේ. දැන් මේ අනිත්‍යයක් අපි කතා කළාට මෙහි බැලුවොත් වෙන්නේ මෙහි අහුවෙන්නේ අපිට. තේරුණා නේද? දැන් ඔන්න ඇති වෙච්ච දේ නැති වෙනවා බැලුවා. ඇති වෙච්ච වෙන දේ නැති වුණාට දැන් කෙලෙස් එහෙම නැති වුණා නෙමෙයි. ඕනනම් අඩු වෙන්න පුළුවන් යට ගිහිල්ලා තියෙන්නේ. නමුත් විදර්ශනාවේදී ඕක බලන්නේ ඔහොම නෙමෙයි. ඔය ඇති වෙච්ච කොරහ නැති වෙනව නේද මේක කැලි තියෙන්නේ මැටි කලාප නේද කියලා බැලුවොත් අපි ඉන්නේ තාම බාහිර බලාගෙනනේ. ඒකයි මම මේ කියන්නේ. දැන් මෙතන තියෙන්නේ මැටි ටිකක් නේද රූප කලාප නේද කොරහක් නෙමෙයි නේද කියලා බැලුවොත් දැන් අපි ඉන්නේ මෙහෙ බලාගෙන. ඒකයි මේ තියෙන ප්‍රශ්නේ තියෙන්නේ. මොන විදිහට සියුම්ව බැලුවොත් වැඩේ හරියන්නේ නැහැ කියලා. නමුත් දැන් අපි හඳුනා ගන්නවා ඉස්සෙල්ලාම ඔන්න මැටි ටික අපි නිකමට කියමු මැටි ටික ඔන්න අවකාශ ධාතුවේ එක හැඩයක් හදනකොට එයා දකිනවා මැටි ටික නිසා අර සියුම් රූප කලාප නිසා Tamante එක හැඩයක් පේනවා. දැන් ඉස්සෙල්ලා බැලුවේ මේ හැඩේ බාහිර ඇති වෙලා නැති වෙනවනේ. ඔන්න දැන් Tamante මේ ඇතිලිය කියන ඒ හැඩේ Tamanටයි පේන්නේ. Tamante පේන එකට අපි නම් කරගෙන සංඥාවට සංකාර කරනවා. එතකොට ආපහු වෙන හැඩයකට හදනකොට අර හැඩේ නිරුද්ධ වෙලා අර සංඥාව නිරුද්ධ වෙලා දැන් වෙන සංඥාවක් Taman තුල උපදිනවා. බාහිර ධාතු එක එක විදිහට රාශි වෙන Taman තුල හැඩතල ඉපදෙන නිරුද්ධ වෙන සිද්ධියක් හම්බ වෙන්නේ අපිට. මොකද අපිට කාරණාවක් තියෙනවා. ඉස්සෙල්ලා ඇතිලිය කියලා පේනකොට ඒ පේන හැඩේ මැටි ටික වුණා නම් මැටි ටික ඒ හැඩේ වුණා නම් වෙන හැඩයක් හදන්න පුළුවන්ද? දැන් ඔය පේන ඇතිලිය කියලා පේන හැඩේ මැටි වල නම් අපි හිතාගෙන ඉන්නේ තියෙන්නේ. මැටි ටිකේ ඒ හැඩේ තිබුණා නම් ඒ හැඩේ මැටි ටිකේ තිබුණා නම් වෙන හැඩයක් හදන්න පුළුවන්ද? බෑ. අපිට හොඳට තේරෙන්න ඕනේ එහෙනම් ඒ මැටි ටික අවකාශයේ තියෙනකොට අපිට හැඩයක් පේන්න පුළුවන්. පෙවුනට මැටි ටිකේ එක නොතිබුණු නිසායි. මැටි ටික වෙනස් වෙනකොට අපි තුල තිබුණ හැඩේ පේන එක නැති වෙලා මේ තියෙන්නේ. එතන තියෙන එක නැති වෙලා නෙමෙයි. ඊට පස්සේ ආයෙත් මැටි ටික තව විදිහකට රාශි වෙනකොට දැන් අපිට උන තව හැඩයක් පේනවා. දැන් හැම වෙලාවෙම අපිට පෙන්වන හැඩතල ඒ වස්තුවට අයිති සිද්ධි නෙමෙයි. දැන් මේ වස්තුව තුල නැත්නම් මේ මැටි කලාප තුල ඒ හැඩේ තිබුණා නම් හොඳට බලන්න ඊකට තව හැඩයක් හදන්න පුළුවන්ද කියලා. බෑ. නමුත් අපිට කුමන ආකාරයකෝ හැඩතල විද්‍යමාන වුණාට එතන තියෙන මැටි ටික අපිට ඇතිලි හැටි පෙනෙද්දිත් මැටි ටිකමයි. අපිට හැඩතල පේනවා. අපිට පේන දේ ඇයි අපි යථාර්ථය කියලා ගන්නෙ? අපිට පේන්න පුළුවන්. නමුත් අපිට පෙවුනට අපිට පේන්නේ සත්‍ය නම් අපි මේ සතර යන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මායූපමංච විඥාන. විඥානය කියන්නේ මායාකාරයක් වගේ. නැති දෙයක් ඇති කරලා පෙන්වන සිද්ධියක් නේ තියෙන්නේ. එතකොට දැන් ඇතිලිය මුට්ටිය කොරහා කියලා අපි තුල උපදින සිද්ධිය වලටයි අපි නම් පනවගෙන තියෙන්නේ. හැමදාම මැටි ටිකමයි. නමුත් ওই ටික අපි තුලින් හම්බ වෙන්නේ නැතුව ඇතිලියක් ඇති වෙලා නැති වෙනවා මැටි ටිකක් ඇති මේ මුට්ටියක් ඇති වෙලා නැති වෙනවා කොරහක් ඇති වෙලා නැති වෙනවා කියලා බාහිරෙන් බැලුවා කියලා
අපි තුල ලෝකේ ඉපද නිරුද්ධ වෙන සිද්ධිය අපිට හම්බ වෙන්නේ නැහැ. ඒ වගේ සිද්ධියක මම මේකේ නැහැ. මොකද අපි ටිකක් දක්ෂ වෙන්න ඕනේ අර පේන හැඩය කියන එක ඇතිලිය කියලා පෙවුන එක මැටි ටික වුණා නම් අපිට කවදාවත්ම පුළුවන් කමක් නැහැ එකෙන් කොරහක් හදන්න. කොරහ කියලා පේන එක ඒ මැටි ටික වුණා නම් මැටි ටික කොරහ කියන හැඩේ වුණා නම් ආපහු මොන විදිහකටත් පුළුවන් කමක් නැහැ මුට්ටියක් හදන්න. නමුත් ඒ මැටි ටික අවකාශ ධාතුවේ එක එක විදිහට මැටි ටික පිළිටන්න අපිට හැඩතල පෙන්නලා මේ තියෙන්නේ නේද? හොඳට ඒක අපිට බැලුව හැකි මොකටද ඒ හැඩතලය අයින් කළා අපිට තව එකක් හදන්න පුළුවන්කම තියෙනවා. ඒකට විදර්ශනාව කියන්නේ පංච උපාදානස්කන්ධය ඇතිවීම නැතිවීම කියලා කියන්නේ. ධාතුව නිසා Taman තුල චිත්තචෛතසික ඉපදෙන රුද්ධ වෙන සිද්ධියක් හම්බ වෙන්න ඕනේ. දැන් චිත්තචෛතසික ධර්ම ඉපදෙන රුද්ධ වෙන සිද්ධියක් හම්බ වෙන්නේ නැතුව මුට්ටියක් ඇතිලා නැති වෙනවා කියලා බාහිර ඇතිවීම නැතිවීම බැලුවා කියලා ස්කන්ධයන්ගේ ඇතිවීම නැතිවීම අපි බැලුවද? අපිට නාම ධර්ම හම්බ වෙනවද? නෑ. නමුත් මේ ධාතුව නිසා Taman තුල මෙහෙම සංඥා ඉපදෙනවා කියලා බලනකොට ඒ රූපය මුල් කරගෙන Taman තුල චිත්තචෛතසික ධර්මයන්ට උපන්න ධර්මතාවයක් හම්බ වෙයිද නැද්ද? හම්බ වෙනවා. එහෙනම් ස්කන්ධ පංචකයේ උදේවැය බැලුවොත් අපිට හම්බ වෙන්නේ බාහිර ධාතුව උදව් කරගෙන Taman තුල ලෝක ඉපද නිරුද්ධ වෙන සිද්ධිය. විදර්ශනාව කියනකොට හැම වෙලාවෙම දැන් ලෝකේ කෙනාට ඕන කෙනෙකුට බලන්න පුළුවන් මුට්ටියක් ඇතිලා නැති වෙනවා කියන එක. නැටි ටිකේදී ඔන්න මුට්ටිය කියලා හැඩයක් ඇති වෙනවා. ඔන්න දැන් ඒක නෑ. මේ දැන් ඇතිලියක් තියෙන. ඕක බලන්න පොඩි ළමයෙකුටත් පුළුවන්. දැන් මුට්ටිය අනිත්‍යයි නේද? දැන් ඇතිලියක් නේ තියෙන්නේ. තව ටිකකින් ඒකත් නැති වෙනව නේද කියලා බැලුවේ හැකියි. නමුත් මේ විදර්ශනාව කියලා කියන්නේ සාමාන්‍ය ලෝකයා දකින්නට වඩා මේ නාම රූප කියන ධර්මතාව දෙකක් තියෙනවා කියන එක අවබෝධ වෙන්න ඕනේ. මේ රූපය මුල් කරගෙන නාම ධර්ම ඇති වෙනවා කියන සිද්ධියක් හම්බ වෙන්න ඕනේ. නේද? ඒකට හොඳට බලන්න ලොකු වෙනසක් තියෙනවා. අපි බාහිර යමක් අල්ලගෙන හිතන එකයි. බාහිර නිසා තමා තුළ ඉපද නිරුද්ධ වෙනවා කියන දර්ශනයේ ලොකු වෙනසක් තියෙනවා. එතකොට අපිට බාහිරින් මොන ඇතිලියක් හැදුනහම අපි කැමති වෙයි. ඒ ඇතිලිය හදිසියෙ නැති වුණොත් අනේ ඇතිලිය නැති වුණා කියලා දුක් වෙනවනේ. වෙන්න පුළුවන්. නමුත් මැටි ටික නිසා තමා තුලයි මේ මෙහෙම හැඩේ පේන්නේ කියලා දැක්කොත් සතුටු වෙන්න ඇතිලියක් තියෙනවද අපිට බාහිර? දුක් වෙන්න බාහිර ඇතිලියක් තියෙනවද? ඇලෙන්න හෝ ගැටෙන්නේ නැතුව දර්ශනයක් දැකලා ඉබේම දකින දර්ශනයටම ඇලීම ගැටීම දෙක අතහැරලා නේද? නමුත් බාහිරින් ඇතිලියක් දැක්කොත් මුට්ටියක් දැක්කොත් කැමැති ඒක තියෙනකොට කැමති වෙනවා කැඩෙනකොට අකමැති වෙනවා කියන එක වළක්වන්න පුළුවන් අපිට. බෑ. එතකොට හිතලා කරන එක නෙමෙයි හිතලා අපිට නෑ ඉතින් ඕවා අනිත්‍ය වෙන දේවල් කැඩෙනවා තමයි කියලා හිතලා උත්සාහයෙන් දුක නොවන විදිහට ගන්න පුළුවන්. නමුත් ගත්තට ඒ හැකියාව නැති වෙච්ච දවසට අපිට දුක් වෙන්න වෙනවනේ. තේරෙනවද කීපේ? දැන් මුට්ටිය කියලා බාහිරින් දැකලා ඔන්න දැන් අපි හිතනවා අනේ මේකට කැඩෙනවනේ හැම දෙයක්ම අපි තණ්හා කෙරුවොත් නේ දුක එන්නේ තණ්හා නොකර ඉන්න ඕනේ කියලා පුද්ගල භාවයෙන් ඉන්නවා. නමුත් ධර්මතාවයකින් හැදිලා නෙමෙයි මේ. හිතලා ඉන්නේ. නමුත් ඇලෙන්න ගැටෙන්න දෙයක් නැති වෙන්න ඕනේ. ඇලෙන්න ගැටෙන්න දෙයක් තිබිලා ඒකේ ඇලෙන්නේ ගැටෙන්නේ නැතුව ඉන්නව නෙමෙයි. එතකොට එතන පුද්ගලයා ඉන්නවා. පුද්ගල භාවය විද්‍යමානයි. එහෙම ප්‍රතිපක්ෂව ඇලෙන්න යමක් ගැටෙන්න යමක් නැතිකම නිසාම උපේක්ෂයි කියන තැනකට නිර්මාණය වෙන්න ඕනේ. ඒකයි. එතකොට දැන් යාට දර්ශනය තමයි විදර්ශනා කියන්නේ මැටි ටික තියෙන තැනක මේ හැඩයක් හිතට පේනව නේද? නැත්තම් මේ දැන් සංඥාව මේ බඳුයි. අපිට මෙහෙම සංඥාවක් පහළ වෙලා. එතකොට ඒ රූපේ නිසා මෙහෙම හැඩයක් පේනවා. ඔන්න දැන් මැටි ටික වෙනස් වෙනකොට Taman තුල ඒ හැඩය දැන් පේන එක අතහැරලා දැන් වෙන හැඩයක්. Taman තුල ලෝකේ ඇති වෙලා නැති වෙනවා කියන කාරණාවක් පේනවා. ඔන්න ඔය මට්ටම එතකොට තමයි දැන් පේන දේ අනිකක් පවතින දේ අනිකක්. පවතින්නේ මැටි ටික පේන්නේ මුට්ටිය. අල්ලන්නේ කිව්වොත් මැටි ටික අහු වෙනවා මිසක පේන දේ අහු වෙනව නෙමෙයි. හොඳට යාට නුවණයි. දැන් මේ සිද්ධියත් එහෙමයි. දැන් මෙතන තියෙන මේ රූප කලාප ටික ගන්න යම් දවසකදී රූප කලාප තියෙන තැනක අපිට මෙහෙම පෙවුනට
මේ රූප කලාපයේ වෙනස් වෙලා පස් ගොඩක් වෙන්න පුළුවන්. මොකද මෙතන අපිට මෙහෙම පෙනෙද්දි පවතින සිද්ධිය අනිකක් තියෙන්නේ. අපි කියමු දැන් මේ ශරීරේ මේ අතක් අරගෙන කොටියෙක් කෑවොත්. කොටියගේ ඇඟේ අත් කැලි නැහැනේ. ඒතර හම්මස්ලේ නහර හැදේ. මේකේ තියෙන රූප කලාප ටික. නේද? මේකට මේ ආහාරය. කන බොන බත්පාන් කවුපකින් නිසා හැදුණු මේ රූපය ගත්තාම මේක මගේ කිව්වට මේක තව කෙනෙකුගේ ආහාරයක් මේ. කබලින්ක ආහාරය තමයි මේ අපි රැවටිලා තියෙන්නේ. කොටියෙක් සිංහෙ කඩාගෙන කෑවොත් ඒ ශරීරේ තියෙන හම්මස්ලේ නහර හැදේ. දැන් කිසිම ප්‍රශ්නයක් නැතුව. එතකොට මට මෙහෙම හැඩතල පෙනෙද්දී මෙතන තියෙන්නේ ඕනම වස්තුවක් හැදෙන්න පුළුවන් මූලික හේතුවක් තියෙන්නේ. එතකොට ඒ වගේ මූලික ධාතුවක් තියෙන තැනක ලෝකේ අපිට ඉපදිලා තියෙන්නේ. ඉතින් ඒකෙන් මම මේ මතක් කරන්නේ ඇත්තටම සිද්ධිය ඒක. ඔන්න ඔහොම සිද්ධියක් තියෙන තැනක අනන්ත සංසාරේ ඉඳලා ඔය ඇත්ත දන්නේ නැතුව ඒ කියන්නේ තමන් තුළ ලෝකේ ඉපද නිරුද්ධ වෙනවා කියන දර්ශනය දන්නේ නැහැ, හුරු නැහැ අපිට. අපි ආශ්‍රව කියලා කියන්නේ හුරු වෙලා තියෙන්නේ බාහිර ලෝකයක් තියෙනවා කියන තැනකින්ම නැඹුරු වෙලා ඉන්නේ. ඔය ඉන්න මෝඩකම තුල ඔය ඉන්න හුරුව තුලම තව එක උත්සාහයක් තමයි අපි අද භවනා කරනවා කියලා මේ කරන්නේ. විශේෂයක් වෙලා නැහැ. විශේෂයක් කියන්නේ ලෝකෙ තුල తాවකාලිකව ඇලෙන්නේ ගැටෙන්නේ නැතුව ඉන්න පුළුවන් මනසක් හැදිලා තියෙනවා. නමුත් නිමිති අතහරින්න පුළුවන් කමක් වෙලා නැහැ. හොඳට බලන්න ඕගොල්ලන්ට දැකපු දේ ඉතුරු නැතුවම හේමම එළඹ සිටිනවා මිසක බලලා ගියාම දැකපු දේ නැහැ කියන තැනකට මනස කවදාවත් එන්නේ නැහැ. දැන් මේ කරපු කාලය තුල සැබෑවට නියම භාවනාවක් වුණා ලොකු ප්‍රතිඵලයක් තියෙන්න ඕනේ. නමුත් අපි මේ ලෝකෙ තුල ඉඳගෙන මානසිකාරයෙන් විතරක් වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් විදර්ශනාව කියනකොට හොඳට මතක තියෙන්න ඕනේ අපිටවත් හිතලවත් වැරද්දට වැටෙන්න බැරි විදිහේ දර්ශනයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඉබේම මේ දර්ශනයටයි හික්මන්නේ ආව. එයාගේ පෞද්ගලික හැකියාවක් නැහැ. එයා පෞද්ගලිකව හරි දුබලයි. නමුත් මේ දර්ශනීය බලවත් එයාව යහපත් කරලා ගන්නවා. මේ විදිහට දකින්නකොටම Taman තුල ලෝකයේ ඇති වෙලා නැති වෙනවා කියන සිද්ධියක්. ඉස්සෙල්ලා ඔන්න ඔය ආයතන 6 හරහම ওই දර්ශනය දැනගන්න ඕනේ. දැනගන්න කියන්නේ ආපහුත් මතක් කරන්නේ මේ වෙනද වගේ ලෝකයේ ඇති බවට හම්බ වෙන මට්ටමේ මිදෙන්නයි යන්නේ ඕනේ අපිට. ඔකට අපි නිකමටකින් රහතන් වහන්සේලාට කියනවා අනිකේතසාරී අනෝකසාරී කියලා. අනිකේතසාරී කියලා කියන්නේ දැන් පෙන්වන ඇහැට රූපේ නිකේතනයක් කියනවා. නවතන. කනට ශබ්දය කියන එක නිකේතනයක්. නාසයට ගන්ධය නිකේතනයක්. රස කියන්නේ නිකේතනයක්. පොට්ටබ්බය කියන්නේ නිකේතනය. ධර්මාරම්මන කියන්නේ හිතට දැනෙන අරමුණ කියන්නේ නිකේතනය. එතකොට අපි ඉන්නේ හැම වෙලේම හෝටල් වල ඉන්නේ. නිකේතන වල නතර වෙලා. මේ සිල් ගත්තත් කාමභෝගී ජීවිතයක් අපි ගත කරන්නේ. මේ හෝටල් වල ඉන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ කියන ඕවා හෝටල් නිකේතන. එතකොට රහතන් වහන්සේලා තමයි නෙක්ඛම්ම. නෙක්ඛම්ම කියන්නේ මොකද? අනිකේතසාරී. නිකේතන වල හැතරෙන්නේ නැහැ. රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම කියන මේ එක ආයතනයකට හැසිරෙන්නේ නැහැ කියන රහතන් වහන්සේලා. එහෙනම් රහතන් වහන්සේලාට කියනවා අනිකේතසාරී. නිකේතන වල හැසිරෙන්නේ නැහැ. හෝටල් ගානේ රස්තිය දුවන්නේ නැති ඉච්චරයි. අපි ওই කොච්චර විදර්ශනා කිව්වත් හෝටල් ගානේ රස්තිය දියනවා. මොනවද හෝටල්? රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ මේ කාම ලෝකයේ හෝටල් වල. මේ ඇහැට ගියාම හොඳට නැටුම් ගැයුම් වැයුම් බලන්න පුළුවන්. කනට ගියාම හොඳ ශබ්ද අහන්න පුළුවන්. හොඳ සුවඳ විලවුන් ආග්‍රහණය කරන්න පුළුවන්. හොඳ රස කෑම කන්න පුළුවන්. කයට හොඳ ස්පර්ශ වෙන්න පුළුවන්. මේකනේ කාමේ. එතකොට මේ තමයි හෝටල් වල තියෙන එක එක මේ හෝටලෙට ගියාම මේව ගන්න පුළුවන්. මේ හෝටලෙට මේව ගන්න පුළුවන්. අපි ඉතින් සිල් ගත්තත් ওই හෝටල් ගානේ තමයි ඉන්නේ. ඒ හින්දා කාම භෝගී. නියම විදිහට නෙක්ඛම්ම සහගත කියලා කියන්නේ. රහතන් වහන්සේලාට කියන අනිකේතසාරී. එතෙන්දී අනිකේතසාරී වුනේ එතන තියෙන වටිනාකම තමයි ලෝකෙන් පලා ගිහිල්ලා නෙමෙයි. මේ ඇහැම පරිහරණය කරන නිකේතනේ හැතිරෙන්නේ නැතුව. ඒකයි මේකේ දක්ෂකම. කනම පරිහරණය කරනවා නිකේතනේ හැතිරෙන්නේ නැතුව නුවණින්. ඒ කියන්නේ ලෝකයා රූපයක් බලලා ඒ තුල හැසිරෙනකොට ඒ ඇහැම පරිහරණය කරනවා Taman තුල උපදවාගත් දර්ශනයකින්.
කණෙන් සද්ධාහ ලෝකයා සතුටු වෙනකොට ඒ කනම පරිහරණය කරන තමා තුළ උපන්න දර්ශනයකින්. එතකොට මෙන්න මේ වගේ තමන් තුළ උපන්න ධර්මතාවයක් දකිනකොට ඇලීම් ගැටින් දෙකටපත් නොවෙන්නේ ඉබේමයි. ඉබේමයි. ඔන්න ඔය දර්ශනය ඉස්සෙල්ලා දැනගන්න ඕනේ. මෙන්න මෙතෙන්ට ගිය කෙනාටයි තණ්හාව නැති කළා කියලා කියන්නේ. තණ්හාව ඇති වෙන්න තියෙන හේතුව තියෙද්දි තණ්හාව නැති කෙරුවා කියලා සිංහනාදයක් කරන්න බෑ. අපි කියන රූපේ තාම තියෙනවා. නමුත් තණ්හාව නැතුව ඉන්නවා කියලා කියන්න බෑ. තණ්හාව ඇති වෙන්න තියෙන රූපෙන්ම මිදිලා නම් තණ්හාව කියන එකට උපදින්නවත් හේතු නැහැ. අනුශේම නැති වෙනවා කියලා කියනවා. තණ්හාව කියන එක ඇති වෙන්න තියෙන හේතුවම නැහැ. එතකොට ඒ නිසා රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම කියන තණ්හා ටික තමයි උපාදාන වෙන්නේ. රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා. උපාදාන වුණොත් තමයි භවයේ තියෙන්නේ. භවයේ තිබුණොත් තමයි ජාති තියෙන්නේ. ජාති තිබුණොත් ජරා මරණ වෙනවා. දැන් එයා රූපෙන්ම මිදෙනවා නම් රූප තණ්හාව නැහැ. උපාදානේ නැහැ, භවේ නැහැ, ජාති ජරා මරණ නැහැ. ශබ්දයෙන්ම මිදෙනවා නම් ශබ්ද තණ්හාව නැහැ, උපාදානේ නැහැ, ජාති ජරා මරණ නැහැ. මේ වගේ තණ්හාව නැති කරලා උපාදානය නැති කරලා භවය නැතිලා ජාති ජරා මරණ නැති වෙනවා. තණ්හාව නැති වෙන්න මොකද කරන්නේ? රූප තණ්හා, ශබ්ද තණ්හා, රූපේ විදර්ශනා කරනවා. ලෝකයට රූපය හම් වෙනවා කියන තැනක පවතින මෙන්න මෙහෙම ඇත්තක් නේද කියලා දකිනවා. එතකොට සද්දය හම් වෙන තැනක සද්ද තණ්හාව නැති කරන්න දැන් අපිට ඕනේ. සද්දය හම් වෙන තැන විදර්ශනා කරනවා. විදර්ශනා කරනකොට ලෝකයේ සද්දය අහනවා කියන තැනක වෙන්නේ මෙන්න මෙහෙම ඇත්තක් නේද? Taman තුල මේ ඉපදෙන සිද්ධියක් ගන්න. ස්කන්ධයන්ගේ උදේවැය දකිනවා. එතකොට හික්මෙන්නේ මොකද්ද? සද්ද තණ්හාව. ඒ උපාදානේ නෑ. ඒතකොට ගන්ධ තණ්හාව නැතිකරන්න ගන්ධය හම්බ වෙන ලෝකයක ගන්ධය හම්බෙලා ඇලින ගැටෙන ලෝකයක ගන්ධය හම්බ වෙනවා කියන තැන විදර්ශනා කරනවා. එතකොට විදර්ශනා කරනකොට දන්නවා මේ ගන්ධ සුවඳ කියලා දැනෙන බව Taman තුල උපදින සිද්ධියක්. බාහිර උපකාරයෙන්. මේ විදිහට ආයතන 6ම එහෙමයි Taman තුල ඉපදිනවා කියලා දකිනකොට බාහිර යමක් අල්ලගෙන විඳින්න බෑ. අර මනිස් කෑමේ තරංග වලට දෙන්නේ අත බැඳලා කන්න, පය ගහලා අල්ලලා කන්න බෑ එතකොට. මෙහි අරමුණු දුන්නට මෙහි බැඳලා තියෙන්නේ ඉතින් බලන්න විතර කන්න බෑ හොඳට. දැන් අපි හොඳට අතිනුයි කකුල් දෙකට තිරගෙන අත් දෙකට තිරගෙන කන්නේ මේ අරමුණ. එතකොට මේ විදිහට රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා කියන ටික හික්මෙනවා. රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම කියන ටික ඇත්ත ඇති හැටි දකින්නකොට. ඒ නිසා විදර්ශනා නුවණට ඔන්න ඔය ටික දකින්න ඕනේ. දකින්න හැටිත් අපි එතකොට ඉගෙන ගන්න ඕනේ මේ ස්කන්ධයන්ගේ උදේවැය බලනවා කියලා කරන්නේත් ඔය ටික. අර මැටි ටිකේ උපමාවෙන් වගේ තමා තුල බාහිර ධාතු නානත්වය නිසා තමා තුල සංඥා නානත්වය ඉපද නිරුද්ධ වෙන සිද්ධියක් දකින්න. ස්කන්ධය හටගෙන නිරුද්ධ වෙනවා කියන සිද්ධිය දකින්න. ඒක දකින්න තව අර ක්‍රමයක් තමයි පවතින දේ අනිකත් පෙනෙන දේ අනිකත් කියලා බලනවා. දැන් ඔන්න ඔය ටික දැනගත්තා කියන්නකො. මේ ආයතන 6ෙන්ම බහැර දකින්න ක්‍රමයේ වැරදි. බහැර නිසා තමා තුල ඉපදෙන නිරුද්ධ වෙනවා කියන පෙනෙන දේත් ඇහෙන දේත් වෙනවා කියලා දකින්න ඕනේ. එදාටයි තණ්හාව නැත්තේ. මොකද බාහිර අල්ලගෙන තණ්හා කරන්න ඕ ඇලෙන්න ගැටෙන්න යමක් එදාට බාහිරින් හම්බ වෙන්නේ නැති නිසා. Taman තුල ඉපද නිරුද්ධ වෙන දර්ශනයක් දකින දවසට බාහිරින් හම්බ නොවෙනකොට ඇලෙන්නේ ගැටෙන්නේ නැති මනසක් හැදෙනවා කියලා තමන්ම දන්නවා. දැනගෙන ඔන්න දැනගත්තා. දැනගෙන තමන් දන්නවා එහෙනම් මේ ආයතන පරිහරණයේදී ඒ අරමුණු බාහිර නිසා තමන් තුල ඉපද නිරුද්ධ කියන එක දකින්න තැනට ගන්න ඕනේ. දකින්න තැනට ගන්න ඕනේ. දැන් තාම දකින්නේ. දන්නවා. දැන් මෙහෙ ඉන්න ඕගලන්ට මම කියනවා ලංකාවේ අපේ ආරම්භය ගැන කියනවා. කියලා කිව්වහම ඕගලන්ට දැනුමක් එනවා. දැනගත්ත ගමන් වටපිට බලනකොට පෙවුනොත් මොකද වෙන්නේ? පුදුම වෙන්න පුළුවන්ද බැයිද? පුදුම වෙන්න ඕනේ නේ. පෙවුනොත් දැන අහපු ගමන්ම පෙවුනොත් ඒ වගේ තියෙන දෙයමයි පේන්නේ, පේන දෙයමයි තියෙන්නේ කියලා හිතාගෙන ඕගොල්ලන්ට මම කියනවා පෙනෙන දේ අනිකක්, පවතින දේ අනිකක්. මෙහෙම පවතින තැනක අපිටයි පේන්නේ කියලා මම දර්ශනයක් කිව්වා. කියපු ගමන්ම පෙවුනොත් පුදුම වෙන්න ඕනේ. නොපෙනීම පුදුම වෙන්න එපා. දැන් තියෙනවා ඕගොල්ලන්ට
මාර්ගයක්. එහෙනම් ලංකාවේ තියෙන යාරන් අපි බලන්න යන්න ඕනේ. ඊට පස්සේ මාර්ගයක් තියෙනවා නේ. දැන් තමයි මාර්ගය තියෙන්නේ. ඉස්සෙල්ලා මාර්ගයක් හම්බුනා නම් තමයි පුදුමේ. මොකටද මේ යන්නේ කියලා. ඔන්න දැන් තියෙනවා ඉලක්කයක්. මොකටද ලංකාවට යනවා අහවල් තැන තියෙන අහවල් දේ බලන්න. යන්නේ. කොහොමද යන්නේ? මෙන්න මෙහෙම ගිහිල්ලා ෆ්ලයිට් එකේ ගිහිල්ලා එතනින් වාහනයක ගිහිල්ලා මෙහෙමයි යන්නේ. යන්න හැටි යන්නේ කොහොමද කියලා ඊට පස්සේ තියෙනවා. නේද? ඒ වගේ දැන් මේ දර්ශනයක් කිව්වහම දැන් ඔන්න මාර්ගයක් ඕනේ යන්න. මාර්ගයක් යන්න ඕනේ. කොහොමද යන්නේ? මේ සීලයක පිළිතල සමාධි වඩලා විදර්ශනා කළා මෙන්න මේ තැනට එන්න සීල සමාධි ප්‍රඥා වුණ මාර්ගය. කොහොමද යන්නේ? මෙන්න මෙහෙමයි සීලය රකින්න. මෙන්න මෙහෙමයි සමාධිය වඩන්න. මෙන්න මෙහෙමයි විදර්ශනා කරන. දැන් අහගන්නවා. දැන් භාවනා අහගන්න සුදුසුයි. විදර්ශනා කරන හැටි අහගන්න සුදුසුයි. සීල් රකින්න හැටි අහගන්න සුදුසුයි. දැන් මේවා අහගන්න සුදුසු තැනට ඇවිල්ලා. ඉස්සෙල්ලා අහගන්න සුදුසු නෑ තව. මොකද ඒ ටික දැනගන්න එකක් තියෙනවා. දැන් සීල සමාධි ප්‍රඥා කියන ත්‍රිශික්ෂාව වඩනවා. ඇයි වඩන්නේ? ඔයගොල්ලෝ දන්නවා මේ ටික කළාම මෙන්න මෙතෙන්ට යන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට ගිය දවසට එතකොට Tamanටම හොඳට පේනවා. එදාට මට ලෝකෙ පේන්නේ මෙහෙම නෙමෙයි මෙහෙමයි පේන්නේ. එදාට මේ තණ්හාව නැහැ. තාම Tamanට පේන දේ තියෙන දේ පේන්නේ කියන මට්ටමද තියෙන්නේ. දැන් මේක වෙනස් වෙලාද පේන්නේ කියන එක පේන්නේ Tamanටම. එන්නේ මේ වැරද්ද අඩු වෙලා නිවැරදි ක්‍රමයේ ටික ටික පේනවද කියන එක පේන්නේ Tamanටමයි. මේක දියුණු වෙනවද නැද්ද කියන එක පේන්නේ Tamanටමයි. මේ බණ කියලා දුන්නු මටවත් නෙමෙයි පේන්නේ. ඕගොල්ලෝ බලනකොට වෙනද වගේම රැවටෙන ගතිය ටික ටික හරි අඩු වෙනවද කියත් පේන්නේ ඕගොල්ලන්ට. මේ කරන එකේ දියුණුවක් තියනවද නැද්ද කියන එක පේන්නේත් ඕගොල්ලන්ට. දැන් ඊගාවට මොකද්ද කරන්න ඕනේ කියලා අහන්න ඕනෙත් නැහැ. ඇයි ඉලක්කයක් එළිම තියෙනවා මට කරන්න තියෙන මෙන්න මෙතෙන්ට. නිවන් දකින්න කියලා තණ්හාව නැතුව ඉන්න ඕනේ. හැබැයි දන්නවා තණ්හාව නැතුව ඉන්න බෑ. කොහොමද? බාහිරයම කම්බ වෙද්දී. තණ්හාව නැති වුණා කියලා කියන්නේ තණ්හාව ඇති වෙන්න තියෙන හේතුවම නැති වෙලා. ඒකෙම මිදිලා. තේරෙනවද? එතකොට මෙන්න මේ වගේ දර්ශනය ගැන ඉස්සෙල්ලා දැනගන්නවා. දැනගෙන ඊට පස්සේ ආර්ය අෂ්ටාංග මාර්ගය ඇති වෙන්නේ දැන්. ඒ කියන්නේ දැන් දැනගත දේ දැක ගන්න යන්න ක්‍රමයක් ඕනේ. එතකොට ඒ ක්‍රමයට මොකද කරන්නේ? ඒකත් අහගත්තා. දැනගත් දෙයට අනුව හිතන එක තමයි සම්මා සංකප්පයාගේ සමාධිත්‍යයට අනුව. ඒක තමයි ප්‍රඥාව. ඒ සම්මා සංකප්පයට උපකාරී පිණිස නීවරණ ධර්ම දුරු කරගන්න උත්සාහවත් වෙනවා. ඒක තමයි සම්මා වායාම සති සමාධි කියන තුන තියෙන්නේ. පිළිතුර තියෙනවා කය වචන සංවර කරගන්න තැනක සීලය. ඔන්න සීල සමාධි ප්‍රඥා කියන ත්‍රිශික්ෂාව තමයි තියෙන්නේ. මේ ටික දැනගත්ත කෙනා දැන් කරන්න ඕනේ සීල සමාධි ප්‍රඥා. ඒකෙනුත් කෙලින්ම ප්‍රඥාව මේ දර්ශනයේ ඉස්සලාම අරගෙන කරන්න බෑ ඔයගලන්ට. ගැඹුරයි තාම. ඊට පස්සේ එහෙනම් ඊට පහත එකට එන්න වෙනවා. ඒකෙන් චිත්ත සමතයක් ඇති කරගන්න ඕනේ නීවරණ. ඒකද අමාරුයි. හිතට ඒකඟ කරගන්නවා කියන එකද ලේසි නෑ. එහෙනම් ඉස්සෙල්ලා වෙනවා මොකද්ද? කාය වචන දෙක සංවර කරගන්න සීලය. ඊට පස්සේ දැන් සිල්වත් වෙන කෙනාට තියෙනවා සීලය කියන්නේ මොකද්ද? සීලය ඇති වෙන්නේ කොහොමද? සීලය නැති වෙන්නේ කොහොමද? මේ සීලය රකින්නේ කොහොමද? මේ කාරණා ටිකක් තියෙනවා දැන්. සිල්වත් උදේ පන්සලට ඇවිල්ලා මම සිල් දෙනවා. ඔගොල්ලෝ සිල් සමාදන් වෙනවා. දැන් සිල් ගත්තට සිල් රැක්කා නෙමෙයි. සිල් රකින්න ඕන එකක් හොඳට මතක තියෙන්න ඕනේ. සිල් රැකෙන එකක් නෙමෙයි. රකින්න ඕන එකක්. මේ කඩේට ගිහිල්ලා දැන් අපේ වත්තේ සම්පූර්ණ කැලේ වැවිලා කටු පැඳුරු වැවිලා තියනවා කියන්නකො. අපි කඩේට ගිහිල්ලා කැත්තක් උදැල්ලක් පුරවා ගේනවා. ගෙනල්ලා ඇඳයට දාලා තියනවා. දැන් අර කැලේ කැපෙනවද ඉබේම? නෑ ඒකෙන් ගිනාපෙකින් වැඩ කරන්න ඕනේ. ඒ වගේ දැන් කාය වචන දෙක අසංවර වෙන්න රාග දේශ මොහ ඇති වෙන්න පුළුවන්. සීල් කැඩෙන්න පුළුවන්. මේ කෙලෙස් ඇති වෙන්න පුළුවන්.
දැන් අපි සිල් ගත්තා කියලා කියන්නේ මේ ආයුධ ටිකක් ඉල්ල ගත්තා. දැන් මේ සිල් රකින්න ඕන එක. අපි තව පැත්තකින් කියමු දැන් සාමාන්‍යයෙන් දන්නවා ඇති ඔය ලංකාවේම තියෙන හේන් දැන් හේන් රකින්න යනවා නේද මිනිස්සු? හේනට පැල් රකින්න යනවා කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් බඩේ රුඟු හරි වට්ටක් හරි ලොකු හේනක් හදලා කැලේ මැද්දේ ගෙදර ඉඳලා කට්ටිය යනවා දැන් හේන රකින්න කියලා. හේනේ ලොකු ගහක් උඩ පැලක් එහෙම හදලා තියෙනවා. දැන් පැල් රකින්න යනවා කියලා හේනට ගිහිල්ලා ඔළුවේ ඉඳන් පොරෝග නිදාගත්තත් හරියද? නෑ. මොකද කරන්න ඕනේ? හැම වෙලාවෙම දැන් රකින්න තියෙන්නේ හේන. ඒ කියන්නේ හොඳට හොදිතියෙන් ඉන්න ඕනේ මේ හේනට කොතනින් සතෙක් පණීද දන්නේ නෑ. කොයි වෙලාවෙ සතෙක් පණීද දන්නේ නෑ. නිකන් කෑකෝ ගහන්න ඕනේ ටෝච් එක අල්ලලා වටේ පිටේ බලන්න ඕනේ හැම වෙලෙම හොදිතියෙන් ඉන්න ඕනේ. මොකද දැන් පැල් රකින්න හේන රකින්න නෙකී. ඒ වගේ නිකන් නිදාගත්තට හරියන්නේ නැහැනේ. ඒ වගේ දැන් ඕගොල්ලෝ ඇවිල්ලා තියෙන අද සිල් රකින්න. දැන් සිල් රකින්න ඇවිල්ලා සිල් අරගත්ත කෙනා අර හේනට ගිය කෙනා ඔළුවේ ඉඳන් පොරව ගන්නවා වගේ තමයි සිල් අරගෙන පැත්තකටලා ඉන්නවා කියන්නේ. නමුත් එයාට බෑ ලොකු වැඩක් තියෙනවා වගේ දැන් සිල් රකින්න කෙනාට වැඩක් තියෙනවා. මේ සීලේ නැමැති භෝගයේ විනාශ කරන්න කොතනින් වල් සතෙක් පණීද දන්නේ නැහැ. කියලා ඒ සත්තු එළවන්න දවස පුරාම හොඳ අවධානයෙන් ඉන්න ඕනේ. ඒකට හේතු ටිකක් මම කියන්න. වෙලා ඇතිද නැහැ හේතු ටික කියන්නේ. මොකද මේ බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන්න ඉස්සෙල්ලත් පන්සිල් තිබුණා. බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන්න ඉස්සෙල්ලත් අටසිල් තිබුණා. බෝසතාණන් වහන්සේ මහා මායා දේවියගේ කුස පිළිසිඳ ගන්නකොට මහා මායා දේවිය සිල් සමාදන් වෙලා හිටිය අටසිල්. එදා තිබුණු සිල් ටික තමයි පාණාතිපාත වේරමණී. අද තියෙන එකමයි. අදින්නා දාන වේරමණී. කාමසු මිච්ඡාචාර වේරමණී. මුසාවාද වේරමණී. සුරාමීර මජ්ජපම දට්ටන වේරමණී. විකාල භෝජන වේරමණී. නච්චගිත වාජිත විසෝක දස්සන වේරමණී. මේ ටිකම උච්චාසන මහසන වේරමණී. ඔය ටිකමයි. දැන් මම අහන ප්‍රශ්නේ ඒව බමුණු යුගයේ සිල් ටික. ඔය ටිකේ අද අපි සමාදන් වෙන ටිකේ වෙනස මොකක්ද? නෑ මං කියන්නේ සිල් පද ටිකේ වෙනසක් නැති වුණොත් අපි ඉන්නේ බමුණු යුගයකනේ. වෙනසක් අපිට දැනෙන්න ඕනේ මේ සීලේ. වෙනසක් අපිට තියෙන්න ඕනේ. එහෙම නැති වුණොත් අපි තාම වැඩි දියුණුවකට ඇවිල්ලා නැහැ සීලේ. මේ සහේතුකව මම කියන්නේ. ඔක හොඳට පෙන්වන සූත්‍රයක් තියෙනවා. ඉලක්කයක් තියෙනවනේ ස්වාමීන් වහන්සේ නිර්මාණය කරා යන්නේ. හරි. ඒක දර්ශනීයටනේ දැන් තියෙන්නේ. මං අහන්නේ සිල් පද ටිකේ, සිල් ටිකේ. ඕනේ දැන් මේ සීලේ හිත සංවර කරගෙන. ඔව් නෑ. දැන් මෙතනදී හොඳට බලන්න මෙන්න මේ සීලේ එදා බමුණු යුගයේ කට්ටිය හොරකම් කරන සත්තු මරන්නේ නැහැ කියන සිල්පදේ ඉන්නවා. බැරි වෙලා සිල්පදේ කැඩුනොත් ඒගොල්ලෝ මොකද කරන්නේ? ටග්ගල ආයෙත් සිල්පදේ සමාදන් වෙනවා. දැන් අපිත් අද ඉන්නේ toy ටිකේනේ. කැඩෙනොත් සිල් සමාදන් වෙන්න විතරනේ දන්නේ. ඒ කියන්නේ තාමත් ඉන්නේ බබුණු විදිහේ. ඒ කියන්නේ හොරකම් කරන්නේ බැරි වෙලා හරි සිල්පදේ කරනොත් ආයෙත් සමාදන් වෙනවා. ওই බබුණු විදිහේ. නමුත් ආර්ය සීලයේ ලක්ෂණය මොකද්ද කියලා දන්නවද? එයා දන්නවා සීලය දන්නවා. සීලය ඇති වෙන්න හේතුව මොකද්ද කියලා දන්නවා. ඊට පස්සේ මේ සීලය නැති වෙන්නේ නැහැ කියලා කියන්නේ මොකද්ද කියලා දන්නවා. සීලය නැති වෙන්න තියෙන හේතුව මොකද්ද කියලා දන්නවා. අපි ගාව තියෙන සීලය වඩන්න පුළුවන් එකක්. ආර්ය අෂ්ටාංග මාර්ගයේ වඩන්න පුළුවන්ද බැයිද? පුළුවන්. ආර්ය අෂ්ටාංග මාර්ගයේ සීලය තියෙනවද නැද්ද? තියෙනවා. ඒ කියන්නේ සීලය ඒකට වඩන්න පුළුවන්ද බැයිද? පුළුවන්. එදා තිබුණු සීලය වඩන්න බෑ. ඇයි හොරකම් කෙරුවොත් සිල්පදේ කැඩුනොත් ආයේ සමාදන් වෙන මිසක වැඩෙනවද ඒක? වැඩෙන්න ගන්නෑ. නමුත් අපිට සිල්පදේ වඩන්න පුළුවන් වෙන්න ඕනේ නේද? පුළුවන් වෙන්න ඕනේ. එහෙනම් ඒ සිල්පදේ වඩන්න පුළුවන් සීලයක් හැටියට දැනගන්න ඕනේ අපි. ඔන්න ඔය ටික අපි ගාව අපිට තේරුනොත් තමයි සිල් රකින්න හැටි එන්නේ අපිට. අද ඔයගොල්ලන්ට සිල් සමාදන් වුණා සිල් රකින්න හම්බෙලා නැහැ. සිල් රකින්න හැටි ඔයගොල්ලෝ දන්නේ නැහැ. ඇයි?
සීල් රකින්න නම් බෞද්ධ දර්ශනීය යුක්ත සීලයක් ලැබෙන්න ඕනේ. එතකොට තමයි යා නියම සිල්වත් කෙනෙක් සිල් රකින්න පුළුවන් වෙන්නේ. අපි ඔකට කියමු මජ්ක්‍ධිම නිකායේ සූත්‍රයක් උදෙන සමන මණ්ඩික කියලා සූත්‍රයක් තියෙනවා. ওই සූත්‍රයෙන් බොහොම ලස්සනට වෙන්නවා මේවා. ඉතින් අපි මේ හිතන්නේ හොයන්නේ මේ පෞද්ගලික අදහස් නෙමෙයි. බුදුරජාණන් වහන්සේ අහනවා මේ සීලය කියලා. මේ සීලය ගත්තාම අපි කියමු දැන් ඉස්සෙල්ලා අපි කතා කරමු දැන් දුස්සීල බව කියලා නිකන් ගමු අපි. දුස්සීල බව කියලා කියන්නේ හොරකම් කරනවා, සත්තු මරනවා, ඔය වගේ සිල්පද කඩන පැත්ත. කඩන පැත්තට ගන්නවා දුස්සීලය. දුස්සීල බවට හේතුව මොකද්ද කියලා එයා දන්නවා. දුස්සීල බවට හේතුව මොකද්ද කියලා අහන බුදුරජාණන් වහන්සේ හිත කියනවා. මොකද්ද හිත කියනවා? හිත බොහෝයි කියනවා. මොකද්ද බොහෝ හිත? ලෝභ, ද්වේෂ, මෝහ. ලෝභයක් හෝ ද්වේෂයක් හෝ මෝහයක් හෝ ආවොත් තමයි මේ සිල්පද කැඩෙන්නේ. ඒකෙදි ඒක බෙදලා යන ක්‍රමයක් තියෙනවා. දැන් හොරකම් කිරීම, කාමයේ වර්ධවා හැසිරීම, කේලම් කීම වගේ කියන කෙලෙස් ටික ඇති වෙන්නේ මේ අකුසල් ටික සිද්ධ වෙන්නේ මේ දුස්සීල බව ඇති වෙන්නේ ලෝභය කියන අකුසල මූලයෙන්. ඊට පස්සේ සත්තු මැරීම, පරස වචන කීම, කේලම් කීම වගේ කෙලෙස් ටික නැත්නම් මේ සිල්පද ටික කැඩෙන්නේ ද්වේෂය කියන අකුසල මූලයෙන්. ඊට පස්සේ හිස් වචන කතා කරනවා කියන කාරණාව වෙන්නේ මෝහය කියන අකුසල මූලයෙන්. ඔය කය වචන දෙකේ වැරදි කෙරෙන්නේ හිතේ තියෙන ලෝභ, දේශ, මෝහ කියන මේ අකුසල මූල වලට බෙදිලා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුස්සීල බව ඇති වෙන්නේ ලෝභ, දේශ, මෝහ කියන මේ හිත වැරදුනොත්. ඔන්න එයා දැන් දුස්සීල බවක් දන්නවා, දුස්සීල බවට හිතක් දන්නවා. හේතුවක් දන්නවා. ඊට පස්සේ සිල්වත් බව දන්නවා. අර අකුසලයන්ගෙන් දුරල මේ කුසල්සිත රකින්න බව. හොරකම් කරන්නේ ඔය දැන් පොරොන්දු වෙච්ච ටික දන්නවා. ඊට පස්සේ දන්නවා මේ සීලිය ඇති වෙන්නේ මොකක් හින්දාද කියලා අහනවා. හිත කියනවා. මොකද්ද හිත කියනවා? හිත බොහෝයි. මොකද්ද බොහෝ හිත? අලෝභ, අද්වේෂ, අමෝහ. අලෝභ, අද්වේෂ, අමෝහ කියන කුසලසිත. දැන් උන්න එයා දන්නවා කොයි වෙලාවක හරි සිත කුසල සහගත නම් මේ සිල්පදේ රැකෙනවා. හිත අකුසල සහගත වෙලා මේ සිල්පදේ රැකෙනවා කියන එක වෙන්නේ කැඩෙනවා. දැන් මෙයා මොකද කරන්නේ? සිල් රකින්න ආවා කියලා පොරොන්දුනේ වෙන මොකුත් නෙමෙයි. එයා දන්නවා හිත ලෝභ, දේශ, මෝහ වුණු සිල්පද කැඩෙනවා හෝ කිලුටු වෙනවා හෝ කියන කාරණාවක් වෙන්න පුළුවන්. දැන් පොරොන්දුක් වුණා සිල් රකින්නවා කියලා දැන් එයාට වෙලා තියෙනවා මොකද මේ සීලය රකින්න නම් මොකද වෙන්නේ? සීලය ඇති වෙන හේතුව ආරක්ෂා කරන්න වෙනවනේ. දැන් සීලය කියන එක ආරක්ෂා වෙන්නේ අලෝභ, අද්වේෂ, අමෝහ කියන කුසල්සිත නිසා නම්. සීලය කියන එක කැඩෙනවා, කිලුටු වෙනවා නම් ලෝභ, දේශ, මෝහ නිසා. දැන් ඕගලන්ට වැඩක් තියෙනවා. සිල් සමාදන් වුණා කියලා කියන්නේ පොරොන්දු වුණා අද දවසේ සිල් රකින්නවා කියලා. දැන් ඕගලන්ට දවසේම තියෙනවා මොකද්ද? හිතේ කොයි වෙලාවෙ ලෝභ, දේශ, මෝහ විතරකයක් ඇති වේද කියලා බලාගෙන ඇති වුණොත් නැති කරන්න. මොකද සිල් රකින්න පොරොන්දු වෙලාද? ආදරේ අද ඒකයි ගොඩාක් කරන්න බැරි හින්දා එක දවසක් ගත්තේ. දැන් ජීවිතේ ඉඳගෙන හැමදාම සිල් රකින්න පුළුවන්ද? අමාරුයි. දැන් අද අපි සමාදන් වෙන විදිහට නම් කිසි ප්‍රශ්නයක් නැහැනේ. ඇයි උදේ ඇවිල්ලා සිල් සමාදන් වුණා ඕන දෙයක් කරන්න පුළුවන්. ওই විදිහට සිල් රකින්න එක ලේසි. නමුත් එහෙම නෙමෙයි එක වගකීම. එක දවසක් සිල් රැක්කත් හරි ආනිසංසය කියන්නේ ඒකයි. එක දවසක් සිල් රැකීමත් ලේසි නෑ අමාරුයි. අපි අද හඳුනගෙන ඉන්නේ සිල් රකින්න නෙමෙයි අපිව රැකෙයි කියලා. ඉබේම වෙන තැනක. මොකද මේ උපායක් මේ සීලය රකින්න ගියොත් ඉබේමයි හිත හැදෙන්නේ. නීවරණ ධර්ම දුරු වෙන්නේ. නීවරණ ධර්ම දුරු වෙනකොට ඉබේම මේ දර්ශනය මතුවෙන්නේ. එහෙම වෙනකොට ඉබේම මේක දකින්නේ. හරියට සීලේ රැක්කනම් නැති ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩෙන විදිහට මේ ඔක්කොම කුළු ගන්නලා තියෙන්නේ. නමුත් බලන්නකෝ අපි අද කොච්චර සිල් සමාදන් වුණත් ආර්ය අෂ්ටාංග මාර්ගයේ අහල කරවත් එන්නේ නැහැ. නමුත් දැන් මේ සීලය හොඳට පෙන්වන එකයි තිසරණ සහිත පංචිල් කියනකොට මේ පංචිල් ටිකට තුනුරුවන්ගේ මේ දර්ශනය එකතු වෙලා තියෙනවා. මේ සීලය මෙන්න මේ ඇති වෙන හේතුවකින් එතකොට හිත සමාධි වෙනවා. සමාධි වෙනකොට ඇත්ත දකිනවා. ඇත්ත දකිනකොට කෙලෙසඟ මිදෙන්න පුළුවන්. මේ සීලය ටික සමාධි සංවත්තනික සීලය කියලා. සීල් රැකීමම හිත සමාධි වෙනවා.
දැන් සමාධියට එන කමටහන සිල් රකින්න තියෙනවා. සිල් රකින්න මේ කරන්නේ. එතකොට දැන් එයා ඉගෙනගෙන තියෙනවා දන්නවා එයා සීලය කියන එක ඇති වෙන්නේ කොහොමද? අලෝභ, අද්වේෂ, අමෝහ කියන කුසල මූල නිසා. ඇවිල්ලා පොරොන්දුවක් වෙනවා අද දවසේ උදේ ඉඳන් 5 වෙනකන් සිල් රකින්න. මොකද එච්චරට ඒක අමාරුයි. ගොඩක් කරන්න බැරි. හැම වෙලාවෙම කරන්න තරම් එයා දක්ෂ නෑ අමාරුයි. මොකද මේක ලොකු වගකීමක් නේ. යමක් පොරොන්දු වුණොත් අවංක මනසකට ඒක කළ යුතුයි. පොරොන්දු නොවුණොත් ප්‍රශ්නයක් නෑ. නමුත් පොරොන්දුවක් වුණා තුන්රුවන්ට අද දවසේ මම සිල් රකින්නවා. දැන් ඒ කියන්නේ ඔයගලන්ට වෙනවා අද දවසේම මොකක් කරන්නද? තමන්ගේ මනස දිහා බලාගෙන ඉන්න. මොකද අර හේනේ වැට දිහා බලාගෙන ඉන්න කොතනින් සතෙක් පණීද දන්නේ කියලා භෝගහානි කරන්න ඌ එලවන්න. ඒ වගේ සීලයට හානි කරන සීලය නැමැති භෝගයට හානි කරන සත්තු තමයි මොකද්ද? ලෝභ, දේශ, මෝහ. දැන් මුන් එලවන්න ඕනේ. ඉතින් හේන ආරක්ෂා කරන්න ඉන්න අය තමයි තමන්ට හිතේසී සත්තු ටික තමයි ඒ වගේ අලෝභද්දී සමෝහ. මේ අය ගන්න ඕනේ අර අය එලවන්න ඕනේ. ඉතින් මෙන්න මේකට අවධානයෙන් ඉන්න වෙනවා අද දවසේදී. අද දවස පුරාම ඉඳගෙන හිටගෙන නිදාගෙන ඇවිදින හැම වෙලාවෙම තමන්ගේ හිත දිහා බලාගෙන ලෝභයක් හෝ ද්වේෂයක් හෝ මෝහයක් හෝ යම් අකුසල විතර්කයක් හඳුනාගත්ත පමණකින්ම සනිකව ඒක නැති කිරීමට අනිත් පැත්ත බැලිය යුතුයි. අද දවස පුරාවටම ඔන්න ඔය ටික කරන කෙනාට කියනවා සිල් රැකෙනවා. නියම විදියට සිල් රැකෙනවා. බුදුරජාණන් වහන්සේ එක උපෝසත සීලයකට පෙන්ලා තියෙන ආනිසංස දැක්කොත් ඇඟ හිරි වැටෙනවා. ඒ කියන්නේ මෙච්චර යහපතක් වෙනවද කියලා. ඒ කියන්නේ හිතන්නවත් බැරි තරම්. මොකද ඒක එච්චරට ආනිසංසයි. යා පැය ගා සමහරට ඒ සීල රැක්කේ එක වරුවක් වෙන්න පුළුවන්. අඩ උපෝසතයක් වෙන්න පුළුවන්. ඒ උපෝසතයේත් එයා නිවරට මොහොතක් ලං වෙලා. ඒ තරම් තියෙනවා. එතකොට ඔගොල්ලෝ හැමදාම මතක තියාගන්න ඕනේ සිල් ගන්න එනවා කියලා කියන්නේ පොරොන්දුවක් වුණා එදා දවසට සිල් රකින්න ඕනේ. සිල් රකින්න බෑ එක එක්කෙනා එක කතා කරගෙන ඔය එක මේ කතා සල්ලාපයන්ගේ ගෙතිලා ඉඳගෙන සිල් රකින්න හුදකලාව පැත්තකට ගිහිල්ලා තමන් අවංකම කරන්න. ගොඩක් වෙන එක පැයක් සිල් සමාදන් වෙන්න හරියට නෑ. තමන්ට ඒකෙදි තමන්ට පුළුවන් මට්ටමකට ගන්න. ඒකේ නියමාර්ථය මම මතක් කරන්නේ අද දවසේදී තාම එතනට දක්ෂ මදි වෙන්න පුළුවන් දවස පුරාම සිල් රකින්න. සිල් රකින්නවා කියන්නේ නියමාර්ථයට. නමුත් කවදාම හරි දවසක අපි මෙතෙන්ට එන්න ඕනේ කියන එක මතක තියාගන්න. සිල් රකින්නවා කියන එකේ තේරුමත් ඔන්න ඔය විදිහට දැනගන්න ඕනේ. අලෝභ, ආද්වේෂ, අමෝහ කියන කුසල හේතුව නිසායි බුදුරජාණන් වහන්සේ පෙන්වන මේ සීලය කියන එක රැකෙන්නේ. සීලය කියන එක කැඩෙන්නේ ලෝභ, දේශ, මොහ නිසා. එතකොට අපිට යුතුයකමක් තියෙනවා සිල් රකින්නවා කියනකොට රකින්න තැනක් තියෙනවා දැන්. ඉස්සෙල්ලා අපි පදේ කැඩුනහම සමාදන් වෙන්න විතරනේ දන්නේ. දැන් අපි පදේ කැඩෙන්නේ ඉස්සර වෙලා අලෝභ, දේශ, අමෝහ කියන කුසල සිතුවිල්ලක නිතරම හිටියොත් මේ පද ටික කැඩෙයිද? නෑ. දැන් අපිට සීලය වඩන්න පුළුවන්. මොකද අලෝභ, දේශ, අමෝහ කියන කුසලයේ වැඩෙන්න මේක නොකැඩෙන බව වැඩෙනව නේද? දැන් වඩන්න බැයිද අපිට සීලය? පුළුවන්. ලෝභ, දේශ, මොහ නොවෙන්න දුස්සීල වෙන්න තියෙන හේතුව අතහැරෙනව නේද? දැන් මොකද සීලය අපිට වඩන්න පුළුවන්. අද දවසේදී වඩන්න පුළුවන්, හෙට දවසේදී කැඩෙන්නේ නැති මට්ටමට. හෙට දවසටත් මගේ සීලය සුරක්ෂිත කරන්න පුළුවන්. ඒ විදිහට ඔන්න ඔය විදිහට අලෝභ, අද්වේෂ, අමෝහ කියන කුසල විතරකයක හැම වෙලාවෙම ඉන්න ඕනේ. ඉන්නකොට මේ සීලය රැකෙනවා. ඒකයි ඔන්න දැන් අපි සිල් රකින්නේ ඔහොමයි. ඊට පස්සේ ඒකෙදි දැන් අලෝභ, අද්වේෂ, අමෝහ කියන කුසල විතරක වලම දවසේම අරමුණක් ගන්න, පෙන්නෙන, ඇහෙන, දැනෙන අරමුණක් ගන්න ඉන්න ඕනේ. දැන් ඒක ලේසි නෑ. ඊට පස්සේ දැන් සිල් රකින්න එක ලේසි නෑ. ඒක අමාරුයි, ප්‍රශ්නයක් නෑ. ඒකේ කිසි ගැටලුවක් නෑ. ඉබේම සීලය රැකෙනවා. මට තියෙන අලෝභ, අද්වේෂ, අමෝහ කුසලයක ඉන්න. නමුත් අලෝභ, අද්වේෂ, අමෝහ කියන කුසලයක නිතරම මනස තියාගන්නවා කියන එක මට අමාරුයි. ඒ කියන්නේ දැන් ඇහෙන් රූප බලනකොටත් මට මේ ඇලෙන්න ගැටෙන්න නැතුව නුවණකින් ඉන්න වෙනවා. අරමුණක් ගන්න ඉන්න ඕනේ නේද? දැන් අරමුණක් ගන්න සිහියෙන් ඉන්නවා කියන එක ලේසි නෑ. ඒකටත් අපි උපායක් කරනවා. දැන් ඕකට මම අර
උදාහරණයක් ඇරගෙන ගන්නවා. දැන් විශාල කටු තියෙන කැලේක අපිට ඇවිදින්න ඕනේ කටු ඇනින්නේ නැතුව. දැන් කැලේ හැමතැනම කටු ගොඩාක් තියෙනවා කියලා හිතන්නකෝ. කටු. දැන් අපි ගියොත් ඇනෙනවනේ. ඇනෙන්නේ නැතුව යන්න ඕනේ. අපි මොකද කරන්නේ? මුළු කැලේම තියෙන කටු ටික වහනවා ලෑලි ටිකක් හරි තහඩු ටිකක් හරි දාලා මුළු කැලේම තියෙන කටු ටික වහලා අපි ඇවිදිනවා. දැන් ඇනෙනවද? ඇනෙන්නේ නැහැ. ඇනෙන්නේ නැතුව යන්න පුළුවන්. නමුත් ඕක ලේසිද? අමාරුයි. එහෙනම් අපි උපාය කරනවා කැලේම කටු වහන්නේ අපේ කකුල් දෙක විතරක් වහගන්නවා. සරපු දෙකක් දාලා. ඒක අමාරුද? ලේසි. දැන් ඒකෙවත් අරාර්ථෙම වෙන්නේ නැද්ද? ක්‍රම දෙකක් තියෙනවා. කැලේම කටු වහලා අපිට ඇවිදින්න පුළුවන් ඒත් කටු යන්නේ ඕනනම් කැලේම කටු වහන්නේ අපේ කකුල් දෙක විතරක් වහගෙන අපි ඇවිදිනවා ඒත් කටු යන්නේ දෙකෙන්ම වෙන්නේ කාර්යය. නමුත් එකක් අපහසු එකක් ලේසිනේ. ඒ වගේ. දැන් මේ පේන ඇහෙන හැම අරමුණකම ඇලින්නේ ගැටින් නැතුව යන්න ඕනේ. එතකොට මේ පේන ඇහෙන හැම අරමුණක සිහියෙන් ඉන්න ඕනේ. ඒක ලේසි නෑ අමාරු. කැලේම කටු වහනවා. ඒ හින්දා අපි කරනවා මොකද්ද? අපේ කකුල් දෙක වහගෙන යනවා වගේ තමන් තුළ හිතට එක කුසල අරමුණක් ඇති කරගෙන නිතරම කුසල මනසිකාරයක ඉඳින්න මේවා ගන්නවා. එතකොටත් අලෝභ දේශ මොහ කියන කුසලයේ තුලයි ඉන්නේ. ලෝභ දේශ මොහ ඉන්නේ. එතකොට සීලය රැකෙනවා. ඔන්න එතකොට සීල රැකින කෙනා ඔහොමත් උපායක් කරන්න වෙනවා. ඒක වමනාවක් තියෙනවා නම් බැරි නෑ. වමනාවයි ඕනේ. අපි කුසල හිතකින් ඉන්නෝනේ. අනිත් ඒවාත් අපේ කකුල දෙකට ඒ කිව්වේ දැන් වැඩ කටයුතු කරද්දී දැන් අරමුණක් ගන්න අපිට සිහියෙන් ඉන්න බෑනේ. අපි හිත ඇතුලෙන් සීල සත්‍ය නිදුක්කත්වා නිරෝගීත්වා සුවපත්ත්වා කියලා හිතෙන් තමන් නිතරම හිත වෙන විතර්කයකට අකුසල විතර්කයකට එන්න ඉඩ නොදී තමන් දැන් එකක් විතරයි අල්ලගෙන ඉන්නේ. මේ අරමුණක් ගන්න විදර්ශනා කරන්නේ නැහැ. තාම හයිය නැන්නේ තමන්ට. තමන් සීල සත්‍ය නිදුක්ඛ නිරෝගී සුවපත් වේවා කියන තැනක හිත. නැත්නම් මේ කයේ තාම ලොකු අර්ථයක් දන්නේ ගිරව කියනවා වගේ කුණු පොකොටස් ගැන හිත ඉන්නවා දැන්. දවස පුරාම ඔහොම ඉන්න නීවරණ ධර්ම ලෝභ දේශ මොහ අඩු වෙනවා. මේ සීලය රැකෙනවා. දැන් දවසේ. ඕක උපායක් ඔය වෙලා තියෙන්නේ මොකද්ද අන්තිමට මේ සීලය රැකෙනවා කියලා කියන්නේ මේ නීවරණ ධර්ම අඩු වෙලා මේ හිත වැඩිලා. හිත වැඩෙනකොට ඒ මට්ටමට යාට ටිකක් පෙනිලා. මේ ඔක්කොම ටික වෙන්න උපායක්. ඔහොම ගිහිල්ලා කිසි අපහසුවකින් තොරව මේ පේන අරමුණටම හිත තියලා ටක් ගාලා බලන්න පුළුවන් මට්ටමට එනවා. අදයි බැරි. නමුත් පුළුවන් තරමට එනකන් එනවා චුට්ටකට අපහසුයක් නැතුව. අපිට මිරිඟුව දිහා බලනකොට චුට්ටකට අපහසුයක් නැතුව පේන දේ සහ පවතින දේ වෙන් කළ හම්බ වෙනවා. ඒ මට්ටමටම එනවා නීවරණ ධර්ම දුරු වෙනකොට. මේ දර්ශනය දැනගෙන මෙහෙම තැනකට යන්න තියෙන්නේ කියලා මේ වගේ සරල තැනක ඉඳලා අපිට යන්න තියෙන්නේ. ඒ නිසා අපි අන්තිමට ආවේ බොහෝම සරල තැනකට. සරල තැනක හැබැයි ලොකු අර්ථයක් ඇතු එයා කරන්නේ. සීල සත්‍ය නිදුක්ඛය නිරෝගීව සුවපත් වේවා කියලා ඇයි ඔහොම හිතන්නේ? මේ හිත රැකගෙන ඇයි හිත රැකෙන්නේ? එතකොට සීලය රැකෙනවා. ඇයි සීලය රැකෙන්නේ? එතකොට හිත සමාධි වෙනවා. හිත සමාධි වෙන්නේ ඇත්ත දකින්න මොකක්ද ඇත්ත? පවතින දේ අනිකක් වෙන දේ අනිකක් කියලා දකින්න. එතකොට මොකද වෙන්නේ? පෙනෙන දේ තුල තියෙන රූප තණ්හාව නැහැ. රූපෙන් මිදෙනවා. රූපෙන් මිදුණාම රූප තණ්හාව නැහැ. ඒ රූප තණ්හාව නේද? උපාදානය නැහැ. උපාදානය නැතු භවය නැහැ. භවය නැත්නම් ජාතිය නැහැ. ජාතිය නැත්නම් ජරා මරණ ශෝක පරිදේ දුකෙන් මිදිලා. මේ ජරා මරණ දුකෙන් මිදීම සඳහා අන්තිමට මෙතන මේ අරමුණ සිහි කරන එක තුල තියෙනවා මෙයාට ලෝකෝත්තර මාර්ග දර්ශනය. එච්චර යමක් දැනගෙන මෙයා මේක කරන්නේ. ඇහුවොත් සකසා කියන්නත් පුළුවන් කෙනෙකුට නිවන් මගම කියන්නත් පුළුවන්. මේ කරන දේ තුල මුළු දර්ශනයෙම එච්චර තුර ගැඹුලක් තියෙනවා. ඒ වගේ අර්ථ සහිතවයි අපි කරන්න ඕනේ. ඉතින් හවස අපිට ඕන භවනා කරන හැටි ටික කාගත්ත හැකි. දානෙන් පස්සේ එකට එකමාරට විතර